පන්තියක්, ප්‍රාන්තරයක්, භේදයක්, කුලයක් නැතුව අනෙක් අය එක්ක හොඳට හිනා වෙන්න, හොඳට කතා කරන්න, කවදාවත් උද්දච්චකම් තියාගන්න එපා. රස්සාව, නම්බුව. Three things to remember in life. Number one, everyone you love is going to die. Therefore, show your love before it's too late. Number two, life itself doesn't have any meaning until we choose to give it a one. And number three, ඔයාව රවට්ටලා ඔයාගේ හිත වට්ටලා ගියපු මිනිස්සුන්ට දෙන්න පුළුවන් ලොකුම දඬුවම මොකද්ද දන්නවද? ඒ මිනිස්සු නැතුවත් ඔයා අද දිනලා ඉන්නවා කියලා ලස්සනට පෙන්වන එක. ඔයා වැටෙයි කියලා බලන් හිටපු ලෝකෙට පේන්න හිනා වෙලා ඉන්න. ඔයාගේ ජයග්‍රහණය තමයි ඒ මිනිස්සුන්ට දෙන්න පුළුවන් දරුණුම දඬුවම. වැටුණු තැනින් හයියක් අරන් නැගිටින්න. මතක තියාගන්න. ඔයාව සමහර විට එයා හැම වෙලාවෙම මං වෙනුවෙන් මේ දේ කරයි කියන බලාපොරොත්තු ගොඩනගනවා. දැන් උදාහරණයක් විදිහට හිතන්න, කවුරු හරි කෙනෙක් උදේ පාන්දර හැමදාම 6ට මට මැසේජ් එකක් එවනවා, සුබ උදෑසනක්, ගුඩ් මෝර්නිං කියන මැසේජ් එක හැමදාම උදේ 6ට එවනවා. දැන් එයා ඒක පටන් ගන්නවා. අද උදේ 6ට පටන් ගත්තා, මට ගුඩ් මෝර්නිං කියන මැසේජ් එක එව්වා. එතකොට එයා හෙට උදේ 6ටත් ඒ ගුඩ් මෝර්නිං කියන මැසේජ් එක එවනවා. ඔය මානසික රෝග තියෙන උදවිය ඉන්නව නේද? කවදාවත් කටක් කරලා කියන්න එපා. උට පිස්සු කියලා නම් කියන්න එපා. අපි කියන්නේ නැද්ද එහෙම? ඒ මනුස්සයා බෙහෙත් බොන මනුස්සයෙක් කියලා අවතක්සේරු කරන්නේ නැද්ද? නොසලකා හරි. මට සතුරන් වූ අයටත් සෙත සැලසේවා. මගේ හිත පෙළෙන අයගෙත් හිත නොපෙළේවා. මට.